සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා techroute අපේ YouTube channel එකට. අද කියලා දෙන්න යන්නේ අපි Adobe Audition පාවිච්චි කරලා ඒ 4D 8D 16D වගේ music අපි හදාන්නේ කොහොමද කියලා වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ ඕගොල්ලෝ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා රතු පාට subscribe button එක click කරලා ඊට හැපෙත්තේ notification bell button එක press කරන්න ඕනේ. හරි අපි යමු වීඩියෝ එකට. ඇත්තටම මේ 4D 8D මියුසික් වලින් අපි කරන්නේ අපේ සවුන්ඩ් වල left channel එකයි right channel එකයි මාරුට balance කරගෙන හා අන්නේ විදිහට අපි මියුසික් එක balance කරන එක. මම මුලින්ම කරන්නේ Adobe Audition සාමාන්‍ය පරිදි මම open කරගන්නවා. මම use කරන්නේ Adobe Audition 2020 කියන version එක. Adobe Audition ගැන මම කලින් වීඩියෝ දෙකක් කරලා ඇති. පළවෙනි වීඩියෝ එක තමයි Adobe Audition download කරලා install කරලා ඒක activate කරන්න හැටි. දෙවෙනි වීඩියෝ එක තමයි මම Adobe Audition එකෙන් කරේ අපි රෙකෝඩ් කරන ඕඩියෝ වල noise sign කරන වීඩියෝ එක. මම ඒ වීඩියෝ දෙකේ link දෙකත් මම පල්ල description එකේ දාලා තියන්නම්. ඔයගලන්ට පුළුවන් ඒ වීඩියෝ බලලා අවිල්ලා මේක බලන්න. හරි. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ ඔයගොල්ලන්ට ඒ කියන්නේ 8D music එකක් ඔයගොල්ලන්ට හදා ගන්න ඕනේ music track එක මේකට import කරගන්න ඕනේ. මම දැන් මියුසික් එක මේකට ඉම්පෝට් කරගන්නවා. මම මෙන්න මේ මියුසික් එක තමයි අද Adobe Audition එකට ඉම්පෝට් කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේක ඇත්තටම MP4 ෆයිල් එකක්. ඒ වුණාට MP4 ෆයිල් එකක් වුණත් අපිට Audition එකට ඉම්පෝට් කරගන්න පුළුවන්. Audition එකට ඉම්පෝට් කරගෙන ඊට පස්සේ අපිට MP4 ෆයිල් එකෙන් audio track එක විතරක් අපිට ගන්න පුළුවන්. ඒකට කරන්න ඕනේ ඔයගොල්ලෝ මේ music track එක select කරලා ඒකට ඉස්සරහින් ඇති ඊතලයක් වගේ icon එකක් අන්නේ click කරන්න. එතකොට ඔයගලන්ට පේන ඇති මේක තමයි වීඩියෝ එක. මෙතන තව යටින් එකක් තියෙනවා මේක තමයි audio එක. ඒක ඉස්සරහිනුත් තව ඊතලයක් ඇති ඒක click කරාම පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් left channel එකයි right channel එකයි වෙන වෙනම music වෙන වෙනම තියෙනවා. මේක අපිට දැන් full music එක ඕනේ හන්ද මම සම්පූර්ණ music එක ගෙනල්ලා මම මගේ edit panel එකට drag and drop කරනවා. ඊට පස්සේ මම මේක පොඩ්ඩක් play කරගෙන බලනවා. ඔයගලන්ට පේන්නේ නැති කිසිම වෙනසක් නැතුව left channel එකයි right channel එකයි balance මේ audio එක යනවා. අපි දැන් මේක 4D 8D වලට අපි convert කරගමු. ඒකට ඔයගලන්ට කරන්න තියෙන්නේ ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ effect කියන panel එකට යන්න. effect කියන panel එකේ තියෙන special කියලා එකක්. අන්න ඒකේ යටතේ තියෙන dropler shifter process කියලා එකක්. අන්න click කරන්න. එතකොට මේ වගේ පොඩි process box එකක් එයි. මේකේ මේ radius එකට ඔයගොල්ලෝ 55ක් දෙන්න. ඊට පස්සේ velocity එක 45ක් වගේ තියලා ඊට පස්සේ starting angle එක 200ක් වගේ තියලා center in front by එක 0 තියලා center in right by එක 0 තියලා ඊට පස්සේ මේ distance එකට tick එක දාලා tick එක අයින් කරලා direction කියන එකට කරලා tick එක දාලා ඊට පස්සේ මේ quality කියන එකට perfect slowest කියන එක දාලා ඊට පස්සේ මේ apply කියන button එක click කරන්න. පොඩි process එකක් ඒකකම් පොඩ්ඩක් ඉන්න ඕනේ. ඊට පස්සේ අපි මේක play කරගෙන බලමු. ඔගොල්ලෝ hand free use කරා නම් ඔයගලන්ට තේරෙනවා ඇති ඇත්තට මේක right channel එකයි left channel එකයි මාරුට move වෙනවා. මේක ඇත්තටම 16D වගේ music හදනවා නම් ඔයගලන්ට කරන්න තියෙන මේ shifter process එකට ඇවිල්ලා මේක මේ radius එකෙන්ම අඩු වැඩි කරලා ඔයගලන්ට ඒක adjust කරගන්න පුළුවන්. velocity එකෙන් කරන්නේ music එක right channel එකේ ඉඳලා left channel එකට left channel එකේ ඉඳලා right channel එකට යන speed එක අඩු වැඩි කරන එක. මම දැන් මේක වැඩි කරොත් එහෙම ඔයගලන්ට තේරෙන්න ඕනේ මේක ටක් ගාලා right channel එකේ ඉඳලා left channel එකට ඉතාලම ඉක්මනට එනවා. අපි මම මේක 100ට වගේ දා ගන්නවා.
ඔගලන්ට තේරෙන්නේ නැති රයිට් channel එකකින් ඉඳලා left channel එකට ඉතාමත් වේගෙන් සහ right left channel එකකින් ඉඳලා right channel එකට ඉතාම ඉක්මනට audio එක මාරු වෙනවා. අන්න ඒ විදිහට තමයි අපි Adobe Audition පාවිච්චි කරලා 4D 8D music හදන්නේ. මේක තමයි advanced විදිහට ඔයගලන්ට කරන්න පුළුවන්. මේ ස්පෙෂල් එකෙන් ආයර process එකට ඇවිල්ලා මේකේ මේ තියෙන ඒවා ඔක්කොම adjust කරලා ඔයගොල්ලෝ බලන්න. මෙතන මේ තියෙන presets එක මේවත් use කරලා බලන්න පුළුවන් ඔයගලන්ට. ඊට පස්සේ අපි දැන් මේ හදාගත්ත music එක export කරගන්න ඕනේ. ඒකට ඔයගොල්ලෝ කරන්න ඕනේ මේ file කියන එකට ඇවිල්ලා ඊට කලින් මේ music track එක select කරන්න ඕනේ. select කරලා ඊට පස්සේ ඒකේ තියෙනවා file කියලා. ෆයිල් කියලා යට තියෙන එක්ස්පෝර්ට් කියලා එක්ස්පෝර්ට් යට තියෙන ෆයිල් කියලා මේ ක්ලික් කරාන් පස්සේ මෙතනින් ඕගලන්ට ෆෝමැට් එක හදාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ලොකේෂන් එක දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ හදාගත්තේ ඔඩියෝ එකට නේම් එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ලොකේෂන් ඒ ටික ඔක්කොම හදලා ඉතින් මෙතනින් ඔයගලන්ට චේන්ජ් කරන්න පුළුවන්. ස්ටුඩියෝ එකයි ඊට පස්සේ channel එකයි bit depth එකයි ඒ ඔක්කොම වෙනස් කරන්න පුළුවන්. මම දැන් මෙහෙම තියෙන්න අරලා මම දැනට මම සින්දුව ඉම්පෝර්ට් කරගත්ත දැනට මේක මම සේව් කරගන්නවා. ඊට පස්සේ මම මේක ඕකේ කරගන්නවා. ඊට පස්සේ අපි මේක ආයෙ ප්ලේ කරගෙන බලමු. අන්නේ විදිහට තමයි අපි Adobe Audition පාවිච්චි කරලා 4D 8D music හදන්නේ. මේ වීඩියෝ වටනවා කියලා නම් තාත්තට බලාගෙන ෂෙයා කරන්න. අපි තවත් වටින වීඩියෝ එකක් හම්බ වෙනකම් ඔයගලන්ට සුබ දවසක්.